Bitcoin නැවතවතාවක් ඊයේ දවසේ 30,000 රීච් කරා විතරක් නෙවෙයි 30,244 දක්වා ගියා. මේ මොහොත වෙනකොට 120ක් ඩ්‍රොප් එතනින් 29,880 බව පේන්න තියෙනවා. හැබැයි ප්‍රයිස් එක ඇකියුමුලේට් වෙනවා මේ බ්ලූ ලයින් එකත් එක්කම ප්‍රයිස් එක ට්‍රෙන්ඩින් අප්වර්ඩ්ස් 200 පැහැදිලිවම මේ පර්පල් ලයින් එක ට්‍රෙන්ඩින් අප්වර්ඩ්ස් එක තමයි 200 පීරියඩ් සිම්පල් මූවිං ඇවරේජ් එක. බ්ලූ ලයින් එකත් පැරලල් යනවා 200ත් එක්කම ඒකත් 50 පීරියඩ් සිම්පල් මූවිං ඇවරේජ් එක. එතකොට මීඩියම් ටු ලොන්ග් ටර්ම් ලයින්ස් දෙකම ට්‍රෙන්ඩින් අප්වර්ඩ්ස් වගේම ප්‍රයිස් එක මේ වෙනකොට yellow line එකට උඩින් තියෙන මේ yellow කියන්නේ මේ මූවිං ඇවරේජ් එක. ඒක උඩින් තියෙනවා. ඒක තමයි 20 සිම්පල් පීරියඩ් මූවිං ඇවරේජ් එක. Bitcoin slightly 50 period moving average එකට යටින් තිබ්බා වුණත් ඒක නෙගටිව් කාරණාවක් නෙමෙයි. මොකද moving average එක trading upwards නිසා. පාල් බැලුවොත් RSI එක පැහැදිලිවම oversold සිට 50 line එක පසු කරමින් trending upwards. එතකොට bullish කාරණා මේ සියල්ලම බැලුවමට සියල්ලම පේන්නේ. සති දෙකක් පුරාට මේ පහළ මේ උඩම තියෙන white line දෙක වලට පේනවා. මේ white line දෙක කියන පුංචි channel එක ඇතුලේ price channel එක ඇතුලේ හිර වෙලා හිටිය සති දෙකක් පුරාට මේ මොහොත එනකොට මේ white line දෙකෙන් price එක bounce වෙලා තිනවා. මේ ගැන අපි ඊයේත් කතා කරා. මම පැහැදිලිවම කිව්වා මේ විශාල green candle ඊට පස්සේ price consolidation explosion තවත් විශාල green candle එකක් ආයි consolidation ඊට පස්සේ technically එන්න ඕන ලොකු උස candle එකක් මෙවැනි explosion එකක් කියලා. මේ වෙනකොට ඒක slowly ඒක create වෙමින් යන බව පේන්න තියෙනවා. ඉතින් hopefully මේක ඊළඟ අවසානයේ මේක මෙතනින් bounce වුණොත් 40,000 දක්වා 38 to 40,000 දක්වා වුණත් යා හැකි බව මම ඊයේ දවසේ කිව්වා. ඒ වගේම විශේෂ ස්තුතියක් YouTube වීඩියෝ කමියුනිටි එකට සියලු දෙනාටම පිරිනැමිය යුතුයි. අපි 57,000 රීච් කරා. කමියුනිටි එකක් විදිහට අවුරුදු දෙකකට පොඩි කාලයක් වැඩි ඉස්සේ අපි මේ කමියුනිටි එක grow කරා. global trading community එකක් විදිහට crypto space එකේ 57,000 රීච් කරා. I think thank you අපිත් එක්ක රැඳිලා හිටපු හැම දෙනාටම. මේ වෙනකොටත් subscribe කරලා නැත්නම් subscribe කරලා සම්බන්ධ වෙන්න. ඒ subscribe 57,000 reach කිරීම නිමිත්තෙන්ම තමයි මම තීන්දුව කරේ Twitter එකේ free සතියට එකක් දෙකක් chart share කරන්න හොඳ entries තියෙන 4 hour chart එකේ නැත්නම් daily එකේ. ඉතින් ඒක ඔයාලට thank කිරීමක් විදිහට YouTube community එකට උපහාරයක් විදිහට තමයි Twitter එකේ මේක post වෙන්නේ. ඒ නිසා හැකි හැම දෙනාම Twitter එකට සම්බන්ධ වෙන්න. Twitter එක මිස් කරගන්න එපා. මේ share කරන post timely දන්නවා. time එක මිස් වුණොත් entry එක මිස් වුණොත් ඒතකොට ඒ trade එක වැඩක් නැහැ. ඉතින් ඒ නිසා සම්බන්ධ වෙලා හිටියොත් ඔයාලට notify වෙනවා right away. එතකොට ඔයාලට interested නම් ඒක ගන්න පුළුවන් trade එකක් විදිහට නැත්නම් trading view එකට ඇවිල්ලා free ඒ simulator එකේ මේ trade එක අරන් try කරලා බලන්න පුළුවන්. ඔයාලට practice කිරීම skill එක grow කිරීමේ ව්‍යායාමයක් විදිහට මේ දිනේ ඊයේ හැන්දෑවේ අපි main session එක trade කරලා අවසන් වෙලා මම දැක්කපු trade එකක් මම නිදාගන්න යන කලින් දැක්ක එකක් share කරලා ගියා. මේ තියෙන එක ලස්සනට 1 to 1.5 profit target එක reach කරපු ආකාරය මේ Lina එකේ මේ තියෙන එකම share කරපු තව trade එකක් ඒක Tomo එක වෙනකොට අපි දන්නවා අපි එකක් risk කරනවා 1 to 1.5 gain එකක් ගන්න. Tomo එක තාමත් මේ පැත්තට යමින් ඉන්නවා. මේ වෙනකොට 1 to almost 1 ඇවිත් තියෙනවා 1 to 1.5 වෙනකොට. ඉතින් අපි 1 to 1 ගන්න 1 to 1.5 ගන්න. ඒකසේ වෙතත් ඒ ට්‍රේඩ් එකත් අපි පැත්තට යමින් තියෙන බව පේන්න තියෙනවා. crypto fear and greed index එක නැවත ඉද්ද ගෙවුවා වගේ හරියටම 50ට ඇවිත් නැවතිලා තියෙනවා දවසේ neutral territory එකේ. හැබැයි crypto up mostly altcoins ටිකක් perform කරන බව පේන්න තියෙනවා. මීට වඩා මේ moves වේගවත් විය හැකිව තිබ්බා. නමුත් මාකට් එක මේ වෙනකොට ඊටම පරීක්ෂාකාරී අඩියක ඉන්නවා. ඒක තමයි හෙට දවසේ අගෝස්තු 10 වෙනිදා CPI numbers වගේම jobless claims මේ වැදගත් තොරතුරු ගණනාවක් රිලීස් වෙමින් නියමිතයි හෙට. ඒ වගේම අනිද්දා 11 වෙනිදා Friday wholesale inflation numbers නැත්නම් PPI numbers producer price index කියන්නේ අපි ඒ numbers එළියට එන්න නියමිතයි. ඒ වගේම consumer sentiment preliminary numbers උත් එන්න නියමිතයි. ඉතින් මේ කාරණා නිසා මාකට් එක watch එකේ ඉන්නවා. ඒ සියල්ල අතරේ තමයි ඊ දවසේ 30000 bitcoin වැදුනේ. මේ වෙනකොටත් නැවතත් 30000 පැත්තට යමින් ඉන්නවා. 29892 බව පෙන්නනවා. ඒතකොට bitcoin market එක හෙට දවසේ එන්න තියෙන inflation numbers වෙනුවෙන් අද move වෙන ගතියක් පේන්න තියෙනවා.
මම ගියේ පෙන්නවා higher inflation number එකක් Cleveland Fed forecast එකේ 3.4 previous June number එක 3 July number එක 3.4 එන්න නියමිත බවට කතාවක් යනවා. එවැනි inflation number එකක් ආව stock markets වැටිය හැකි, cryptot වැටිය හැකි. හැබැයි bitcoin අල්ලගෙන ඉන්න ලොකු ඉඩක් තියෙනවා, ලොකු chance එකක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි BlackRock insiders ලගෙන් ආරංචියක් ඇවිත් තිනවා Bitcoin ETF එක BlackRock සහ Invesco already confirmed බව. මේක කතාවක් විතරයි. නමුත් මේක වෙන්න පුළුවන් BlackRock සාමාන්‍යයෙන් දෙයක් reject වෙන්න කරන ආයතනයක් නෙවෙයි. Invesco එවැනිම large institution එකක්. ඉතින් මේ දෙන්නගේ Bitcoin ETF spot ETF. ඒතකොට දන්නේ ARK Invest එකේ Valkyrie වගේ තවත් ආයතන 4ක් 10ක් ඉන්නවා apply කරපු. ඒගොල්ලන්ට මොකද දන්නේ මේකේ දෙකක් දැනට කන්ෆර්ම් බව වාර්තා වෙනවා BlackRock සහ Invesco. ඉදිරියේදී මේ තොරතුරු අනාවරණය වෙවි. ඉතින් මේකත් Bitcoin සම්බන්ධයෙන් good news එකක්. මෙවැනි institutions ඊට පස්සේ Bitcoin ගන්න පටන් ගන්නවා තරගෙට. මයික් නොගරට්ස් කියලා තිබ්බා මේ spot Bitcoin ETFs ටික ඔක්කොම approve වුණොත් එහෙම පිස්සුවෙන් වගේ මේ institutions ඊට පස්සේ Bitcoin පස්සේ පන්න එකතු කරන්න පටන් ගන්නයි කියලා. මිලියන 21යි තියෙන ඕන එකක් කරන්න දැන් මේ වෙනකොට 18යි ගානක් මාකට් එකට already release කරනවා. 19 ගාන release කළා ඉවර. තාම මිලියන 2ක් විතර තමයි මයින් වෙන්න තියෙන්නේ. ඔය එන ටික මේගොල්ලෝ ගන්න පුළුවන්. ඒ වගේම මාකට් එකේ Bitcoin අහේනියක් එන්න පුළුවන්. ඒ මොනෝතින් price එක pump වෙන එක ඊටාම පැහැදිලිව සිද්ධ වෙනවා. වගේම ඉස්සරහදී halving එක සහ Bitcoin price එක අතර සම්බන්ධතාවය Will Clement දාලා තිනවා. මේක පෙන්නන්නම් average 2011 15 19 ඒ කියන්නේ halving අවුරුද්දට පෙර අවුරුද්ද සහ halving අවුරුද්ද පසු අවුරුද්ද. ඒ කියන්නේ අවුරුදු 3ම Bitcoin pump වෙනවා සාමාන්‍යයෙන් average. halving එකට year before halving ඒ කියන්නේ දැන් 2023 වගේ 502ක් Bitcoin pump වෙලා තියෙන historical data. halving අවුරුද්ද 204යි. real pump එක ඉන්නේ halving අවුරුද්දට පස්සේ අවුරුද්ද. ඒ කියන්නේ දැන් මේ වරණ 2025 halving එක 2024 තියෙන. එතකොට year before halving, year of halving සහ year after halving මේ තුනේම එකතුව 100ට at least 3000ක price pump එකක් එන්න ඕන 2023 සිට 2025 දක්වා. ඒක තමයි මේ average පෞගිය 3 වතාවේ average එක අනුව පේන්න තියෙන්නේ. එහෙම ගණන් බැලුවොත් එහෙම 2024 halving එකට කලින් අවුරුද්ද කියන්නේ මේ වර bottom එක 15500 විදිහට ගත්තොත් මේක halving එකේ අවසාන අවුරුද්ද 2025 අවසාන වෙනකොට 3000ක විතර percentage එකකින් price එක ඉහළ ආයුතු. ඒතර 15500 3000ක percentage එක කරන් බැලුවොත් Bitcoin එක 4,65,000 දක්වා උනත් යන්න හැකියාව තියෙන බව තමයි මේ historical data නොකිය කියන්නේ. ඒකසත් වැදගත්ම කාරණා තමයි Bitcoin සාමාන්‍යයෙන් price එක collapse වෙන්නේ halving එකකින් පස්සේ අවුරුද්ද නෙවෙයි halving එකෙන් අවුරුදු දෙකකට පස්සේ මේ previous numbers අනුව පේන්න තියෙනවා average 66ක් drop වෙනවා කියලා. එතකොට ඒ කියන්නේ මේ අවුරුද්ද එන අවුරුද්ද සහ ඊළඟ අවුරුද්ද Bitcoin drop එකක් ගැන කලබල විය යුතු නැති බව තමයි Will Clement සඳහන් කරන්නේ. සාමාන්‍යයෙන් crypto bull market එකක් අවුරුදු 2.5-3ක් පවතිනවා. දැන් මේ අනුවත් පේන්න තියෙනවා 23 24 25 අවුරුදු 3ම විශේෂයෙන්ම Bitcoin වලට bull අවුරුදු බව. Bitcoin spot ETF එකකට approval එක එන කතාව SEC එක පැත්තෙන් rumor එකක් විදිහට යනකොට Bitcoin price එක already 30,000 reach කරා. Ethereum price එක අනිත් පැත්තට 1900 reach කරා. නමුත් මේ වෙනකොට වාර්තා වෙනවා මේ price bounce එකත් එකම illegal activity on Ethereum rises කියලා illegal activities. මේ red line එකෙන් පෙන්නන්නේ Bitcoin වල, black line එකෙන් පෙන්නන්නේ Ethereum වල. පැහැදිලිවම පේනවා ජනවාරි 2023 peak එකක් පෙන්වනවා illegal activities 1.5 වගේ level එකට. නමුත් මේ වෙනකොට almost 2% reach කළ බව. මේකට හේතුව curve finance එකේ වෙච්ච ස්කෑම් එක නැත්නම් හැක් කිරීමේ සිද්ධිය වෙන්න පුළුවන් බව චැනලිස් විශ්වාසය පළ කරනවා. ඒ නමුත් කෙසේ වෙතත් මේ වෙනකොට Ethereum network එකේ illegal activities ඉහළ ගොස් ඇති බව තමයි වාර්තා වෙන්නේ. crypto market cap එක වගේම අද performance ලා gainers ලා losers ලා වගේම තවත් තොරතුරු ගණනාවක් තියෙනවා. ඊළඟ වීඩියෝ එකට එන්න අපි ඒ තොරතුරු ටික share කරගමු.